ඉතින් කොහමද යාළුවනේ ඉතින් SL Weer YouTube channel එකට ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් ලස්සන වීඩියෝ එකක් අපි අරන් ඇවිල්ලා තිනවා. ඉතින් අද වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ ඉතින් ටූර්නමන්ට් එකක් ගැන. ඉතින් ටූර්නමන්ට් එක ගැන විස්තර ඔක්කොම දැනගන්න ඉතින් දිගටම channel එකට එකතු වෙලා ඉන්න. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් bell icon එක click කරලා තියන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාවක් ලැබෙනවා. ඉතින් වීඩියෝ එක දිගටම බලන්න. එහෙනම් බැලුවොත් ඉතින් ඔයාලට ගොඩාක් දේවල් දැනගන්න පුළුවන් මේ ටූර්නමන්ට් එක ගැන විස්තර ටිකක්. ඉතින් ඔයාලට ලැබෙන්න තෑගි සහ මේ ටූර්නමන්ට් එකේ නීති රීති මොනවද ඒ වගේම මේ දේවල් කොහොම ටික දැනගන්න නම් මේ වීඩියෝ එක අවසානයේ වෙනකම් බලන්න ඔයාලා අනිවාර්යෙන්ම. ඉතින් මුලින්ම කියන්න ඕනේ ටූර්නමන්ට් එක තියෙන්නේ ලබන සතියේ සඳුදා කියන්නේ 18 වෙනි සඳුදා තමයි තියෙන්නේ. 18 වෙනිදා මේ මාසේ කියන්නේ අප්‍රේල් මාසේ 18 සඳුදා තමයි තියෙන්නේ. මම තියන්නේ දැන් ඉන්නේ රාත්‍රී 7ට. ඉතින් රාත්‍රී 4ට තමයි ටූර්නමන්ට් එක පටන් ගන්නෙ. මේ මැච් එක මේ කස්ටම් මැච් එක තියන්නේ එදාට. ඉතින් ඔයාලට මේ පළවෙනි ටූර්නමන්ට් එකට සහභාගී වෙන්න පුළුවන්. මේක තමයි මගේ පළවෙනි ටූර්නමන්ට් එක ගොඩ කාලෙකින් පවත්වන. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ මෙච්චරයි. ඔයාලා කරන්න ඕනේ මේ මම මේ කියන දේවල් ටික කරන්න එච්චරයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ටූර්නමන්ට් එකට සහභාගී වෙන්න. ඉතින් මේ තරඟයෙන් මේ ටූර්නමන්ට් එකෙන් දිරණ කෙනාට ඉතින් රුපියල් ඒ කියන්නේ ඩොලර් 10ක් හම්බ වෙනවා. ඉතින් ඩොලර් 10ක් USD 10ක්. ඉතින් USD 10ක් ගන්න පුළුවන් දිරණ කෙනාට ඉතින් you can win $10. okay. ඉතින් $10 දිනන්න පුළුවන් අවස්ථාවක් දීලා තියෙනවා. ඉතින් ඩොලර් 10ක් කියන්නේ මම හිතන රුපියල් 2000 ගණනක් විතර වෙනවා. ඉතින් ඔයාලට ලබා ගන්න පුළුවන් මේ මුදල ඒ වෙද්දී ඩොලර් එකක් ගන්නව දැනට මම කියන්නේ 2000 ගණනක් වගේ තමයි. ඉතින් ඒ ගාන වලට මේ 18 වෙනිදා වෙද්දී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එක දිගටම බලන්න. එහෙමත් මේ ටූර්නමන්ට් එකේ සම්පූර්ණ විස්තර ටික ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් අපි සෝලෝ මැච් එකක් තමයි කරන්න හිතන් ඉන්නේ. බර්මුදා මැච් එකක්. ඉතින් සෝලෝ මැච් එකක්. ඉතින් බර්මුදා එකක්. ඒකේ 50 දෙනෙක් දානවා. ඉතින් 50 දෙනාගෙන් දිනන කෙනාට තමයි මේ chance එක හම්බ වෙන්නේ. මොස්කිල්ලටත් නෙමෙයි. දිනන කෙනාට තමයි මේ ටූර්නමන්ට් එකේ chance එක ලැබෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම try එකක් දෙන්න. ඔයාලට පුළුවන් දිනන්න. ඉතින් ගන් දැනට නම් ඕල් ගන් දාන්න තමයි හිතන් ඉන්නේ. ඉතින් ඔයාලා කැමති නම් කියන්න. ඕල් ගන් අයින් කරලා මොන හරි එක ගන් එකක් විතරක් දාන්න ඕන නම් ඒ ගන් එක විතරක් අපි දාන්නම්. හිමුනොත් ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. එතකොට ඒ වෙලාවට මම ඒක තීරණය කරන්න. හරි. ඒ වගේම ඔයාලට මම කිව්වා ඔයාලට සඳුදා රාත්‍රී 4ට තමයි තියෙන්නේ 18 වෙනි සඳුදා. ඉතින් ඔයාලට එදාට එකතු වෙන්න පුළුවන්. ඉතින් හැමෝටම ඉතින් ඔයාලට තියෙන මගේ WhatsApp නම්බර් එකකට මෙසේජ් එකක් දැම්ම දාන්න. දාලා රෙජිස්ටර් වෙන්න. ඉතින් අපි ගෲප් එකක් හදාගමු. ඊට පස්සේ අපි වෙලාවල් ටික කතා කරගමු. ඉතින් මම මගේ නම්බර එක කියන්නම් 075 50 26 137. ඉතින් ওই නම්බරයට තමයි ඔයාලා මෙසේජ් එකක් දාන්න ඕනේ. දාලා රෙජිස්ටර් වීමක් වෙන්න මෙන්න මේ මැච් එකට එහෙම නැත්නම් මේ ටූර්නමන්ට් එකට සහභාගී වෙනවා කියලා. ඉතින් ඔයාලට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම සහභාගී වීමක් වෙන්න. සහභාගී වෙන්න තු ඉන්න එපා. ඉතින් සිංගප්පූර් සර්වර් එකේ ඉන්න ඕනම කෙනෙක්ට පුළුවන් මේකට සහභාගී වෙන්න. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ මේ දේවල්. ඉතින් තව චුට්ටක් ඉන්න මම තව දේවල් ටිකක් කියනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න. ඉතින් ඒ වගේම ඔයාලට කියන්න ඕනේ දින්න කෙනාට මම කිව්වා ඩොලර් 10ක් හම්බ වෙනවා කියලා. 18 වෙනිදා තමයි තියෙන්නේ. WhatsApp message එකක් දාන්න කියලා ඔයාලට කිව්වා. ඒ වගේම ඔයාලා අනිවාර්යයෙන්ම 18 වෙනිදා 7 වෙද්දී එන්න WhatsApp message එකක් දාන්න. දේවල් ටික දැනගන්න ඕන නම් මොනවද වෙනස් වෙන්න ඕන මොනවල්ද ඒ දේවල් දැනගන්න ඕන නම් ඉතින් අනිවාර්යයෙන්ම WhatsApp එකට message එකක් ඔයාලා දාන්න. ඉතින් ඔය විස්තර ටික තමයි වැඩිපුරම කියන්න තියෙන මට. ඉතින් ඔයාලා අහන්න පුළුවන් ටූර්නමන්ට් එකේ ගාස්තුවක් අය කරනවද කියලා. ඉතින් ටූර්නමන්ට් එකට සහභාගී වෙන කෙනෙක් රුපියල් 50ක ගාස්තුවක් අය කරනවා. ඩයලොග් රුපියල් 50ක කාඩ් එකක් අපි ඔයාලගෙන් බලාපොරොත්තු වෙනවා. කාඩ් එකක් හරි රීලෝඩ් එකක් හරි ඩයලොග් 50ක කාඩ් එකක් එන්න සහභාගී වෙන කට්ටියක ඉන්න ඕනේ. බැරිම කෙනෙක් කියනවා නම් විතර පොඩ්ඩක් කියන්න. ඉතින් අවුලක් නැහැ. යාට මම කොහොම හරි සහභාගී කරගන්නම්. මගේ ගාන හරි මම හරි දාලා. ඉතින් දැනට ඔයාලට කියන දේ රුපියල් 50ක් වගේ පුංචි ගාස්තුවක් තමයි අය කරන්නේ. ඉතින් ඒක මම හිතන්නේ බැරි වෙන එකක් නැහැ කියලා. ඉතින් එහෙම දෙන්න පුළුවන් නම් ගොඩක්ම ලොකු දෙයක්. ඉතින් මොකද මම ඔයාලා 50 වෙන්න දුන්නත් මම ඩොලර් 10ක් වෙන්න හදන්න ඕනේ. ඉතින් ඉතුරු ගාන වගේ අදින් තනියෙන් කොහොමද දාන්න වෙනව. ඉතින් ඔන්න ඔක තමයි ටූර්නමන්ට් එකේ මූලික දේවල් ටික. ඉතින් සෝලෝ මැච් එකක් යන්නේ. ඉතින් ඔයාලට ඇවිල්ලා ෆන් එකක් අරගෙන ජොලියක් අරගෙන ඉතින් සෙල්ලම් කරලා විනෝද වෙලා ඉතින් ඩොලර් 10කුත් හොයා ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා දිනා ගන්න chance එකක්
ගන්න කියලා මම ඉල්ලීමක් කරනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලට කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම මං කියනවට ඉතින් ඇවිල්ලා මේ ටූර්නමන්ට් එකට සහභාගී වෙන්න. ඉතින් ඔන්න මං ආපහු කියන්න විස්තර ටික 18 වෙනිදා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා WhatsApp message එකක් දාන්න මං කීප නම්බර් එකට. ඉතින් මං WhatsApp නම්බර් එක මේ comment section එකේ හරි description එකේ හරි දාලා තියන්නම්. ඉතින් ওই දෙකෙන් ඔයාලා බලලා නම්බර් එකට message එකක් දාන්න. WhatsApp නැති අය මගේ දැනට ඉන්න අය නම් කවුලක් නැහැ. ඉතින් ටූර්නමන්ට් එක ගැන සරලව කිව්වොත් විස්තර ටික ඕක ටික තමයි ඔන්න WhatsApp එකට message එකක් අනිවාර්යෙන්ම දාන්න ඕනේ ඔයාලා. ඊළඟට 18 වෙනි සඳ තමයි තියෙන්නේ රාත්‍රී 7ට මොන හරි වෙනස් වීමක් වුණොත් විතරක් අපි group එකේ කතා කරගමු. අපි අනිවාර්යෙන් WhatsApp වල group එකක් හදාගෙන ඒකට ඇතුල් වෙන්න ඕන ඕගොල්ලෝ. එහෙම නැත්නම් අපිට වෙලාවල් වෙනස් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. දැනට තියෙන්නේ නම් වෙනස් වීමක් නැහැ දැනට. මේ එන සඳුදා ඒ කියන්නේ 18 වෙනිදා රාත්‍රී 4ට තමයි අපේ මේ වැඩේ පටන් ගන්න. ඉතින් ඔයාලා එදාට එන්න ඇවිල්ලා එන්ජොයි කරන්න. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට මතකයි තෑග්ග විදිහට හම්බෙන්නේ $10ක්. ඉතින් $10 ගන්න පුළුවන් ඔයාලට. ඉතින් sorry. ඉතින් මේ ටික තමයි ඔයාලට කියන්න තියෙන්නේ. ඒ වගේම channel එක subscribe කරපු නැති කවුරු හරි නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. ඉතින් මේ වගේ tournament ගොඩාක් ඉස්සරහට තියන්න ඉතින් ඉන්නවා. ඉතින් ඒවට සහභාගී වෙන්න එන්න. ඉතින් ඔයාලට කියන්න තියෙන ඒ ටික තමයි. ඉතින් හරි ඔන්න මම ආවහව කියන්නම් 18 වෙනිදා උදේ 7ට එන්න මේ මැච් එක තියන්නේ එදාට. ඉතින් අපි 7ට ඔයාලා ආවෙන් පස්සේ අපි දුමු 7 මාට විතර හරි 7යි කාලට වගේ විතර මැච් එක පටන් ගමු. 50 කම්ප්ලීට් වුණ ගමන් පටන් ගමු. ඉතින් අනිවාර්යෙන්ම මේ එන්න ඕනේ මේ ලිස්ට් වෙච්ච කට්ටිය විතරයි. රිජිස්ටර් වෙච්ච නැති කෙනෙක් කියලා මැච් එක නිකන් හරි ප්ලේ කරොත් එයා දින්නත් එයාට මුදල් තාගේ ලබා දෙන්නේ නැහැ. ඒ වුණොත් මම සෙකන්ඩ් ප්ලේස් එකට ගත්තම රෙජිස්ටර් වෙච්ච කෙනාට තමයි ටැග් දෙන්නේ. ඉතින් රෙජිස්ටර් වෙන්න නම් ඔයාලා රුපියල් 50 ඩයලොග් රුපියල් 50 කාඩ් එකක් දීලා රෙජිස්ටර් වෙන්න. ඉතින් ඔයාලට ඒක මහා අමාරුවක් නේ ගන්න. බැරිම කෙනෙක්ට විතරක් මම ගියා. ඉතින් දාන්නවා කියලා මම කිව්වනේ. ඉතින් මොන හරි තා ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකෙන් ඔයාලට කමෙන්ට් එකක් විදිහට දාන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම ඉස්සරහටත් මේ වගේ ටූර්නමන්ට්ස් ගොඩාක් මීට වඩා ලොකු ප්‍රයිසස් එක මීට වඩා ලොකු විදියට මීට වඩා දීර්ඝව ලොකු ටූර්නමන්ට් එකක් මම තියන්න හිතන් ඉන්නවා. මට පුළුවන් හැකියාව තියෙන විදිහට මම ටූර්නමන්ට් කරන්න තමයි මම හිතන් ඉන්නේ. ඉතින් දැම්ම පුළුවන් වේද කියන්න බෑ. එන්නට මම ඉස්සරහට අනිවාර්යයෙන්ම ටූර්නමන්ට් තියන්න තමයි හිතාගෙන ඉන්නේ. ඉතින් ඔයාලත් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක දැන් බලන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම නිකන් ඉන්න එපා. මේ අපේ giveaway එකට සහභාගී වෙන්න. සහභාගී වෙලා ඔයාලා දිනන්න chance එකක් අරගන්න. ඉතින් අනිවාර්යෙන්ම අරගන්න තු ඉන්න එපා. අනිවාර්යෙන්ම chance එකක් අරගන්න. සමාව වෙන්න මට අද පොඩ්ඩක් මේ කැස්සක් ඇදිලා තියෙන්නේ. මේ කතා කරනකොට කැස්ස එනවා ගණන් ගන්න එපා. සමාව වෙන්න sorry. ඉතින් දැන් මේ අලුතෙන් බලන කෙනෙක් ඉන්න නම් අනිවාර්යෙන්ම මම ආයෙත් කියනවා subscribe කරන්න channel එක. ඒ වගේම bell icon එක click කරන්න. ඉතින් ඔයාලට කියන්න තියෙන මෙන්න මේ ටික තමයි මට විශේෂයෙන්ම. ඉතින් ඔන්න එහෙනම් කියන්න තියෙන දේවල් ටික ඔක්කොම වගේ සාරාංශයක් විදිහට කිව්වා. ඉතින් enjoy කරන්න. ඉතින් අනිවාර්යෙන්ම එහෙනම් 18 වෙනිදාට එන්න. ඉතින් එහෙනම් ලබන්නා වූ සිංහල අවුරුද්ද සාමයේ සතුට පිළි සුබම සුබ නවදහසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ ප්‍රශ්න ඔක්කොම අපේ රටේ තියෙන ප්‍රශ්න ටික නැති වෙලා ඉක්මනින්ම අපිට ලස්සන ජීවිතයක් ගත කරන්න පුළුවන් අවස්ථාවක් ලැබෙන්න කියලා කියනවා. ඉතින් ඒ වගේම ඔන්න ආපහු මම නැවත මතක් කරන්නම්. එහෙනම් 18 වෙනිදා රාත්‍රී 4 තමයි අපේ මෙන්න මේ ටූර්නමන්ට් එක තියන්නේ. ඉතින් 18 වෙනිදා රාත්‍රී 7ට ටූර්නමන්ට් එකට ඉතින් අනිවාර්යයෙන්ම හැමෝම එන්න. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ ටික තමයි. ඉතින් අනිවාර්යයෙන්ම එහෙනම් ටූර්නමන්ට් එකට සහභාගී වෙන්න. ඔයාලගේ යාළුවන්ටත් කියන්න. ඉතින් අනිවාර්යෙන්ම 50 එකතු කරගන්න chance එකක් දෙන්න. අපි කොහොමද 18 වෙනිදාට කලින් 50 දෙනා එකතු කරගන්න ඕන. අපේ group එක හදාගෙන group එකේ 50ම ඉන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන්ම ඒක නිසා ඔයාලා මට දැම්ම ඉඳලම මේ 50 හදාගන්න උදව්වක් කරන්න. ඉතින් එහෙම වුණොත් ඉතින් මටත් ලේසියි ඔයාලටත් හොඳයි. ඉතින් ඔයාලා කැමති නම් මට උදව්වක් විදිහට හරි මේ 50 හදාගන්න මට උදව්වක් කරන්න. ඉතින් එහෙනම් 18 වෙනිදා රාත්‍රී 7ට අපි කස්ටම් එක මැච් එකේදී මම දැන් අපේ ටූර්නමන්ට් එකේ පළවෙනි මැච් එකේදී ටූර්නමන්ට් පළවෙනි මැච් එක මේ පළවෙනි ටූර්නමන්ට් එක අපේ ඊට පස්සේ අපි තව ටූර්නමන්ට් කීපයක් තියන්න හිතාගෙන ඉන්නවා. sorry. මේ ටික තමයි ඔයාලට විශේෂිතව කියන්න තියෙන්නේ. හරි.
එහෙනම් ඉතින් channel එක subscribe කරන්න වගේම bell icon එකත් click කරන්න. ඉතින් එහෙම කළා ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපුවම බලන්න. ඉතින් එහෙනම් 18 වෙනිදා රෑ 7ට අපි එකතු වෙමු. අපේ ටූර්නමන්ට් එකත් එක්ක එකතු වෙමු. එහෙනම් ඩොලර් 10 දිනා ගන්න මේ බලන්න දැන් මේ වෙලාවේ වීඩියෝ එක බලන කෙනාට chance එක ලැබෙන්නේ කියලා මම කියනවා. ඉතින් ඔයාට මේ වෙලාවෙත් වීඩියෝ එක බලන කෙනාට මේ ඩොලර් 10 දිනා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා try කරන්න. දක්ෂයෝ ටිකක් ඇති. ඉතින් ඒ වුණත් කමක් නැහැ. ඉතින් මට කරන්න දෙයක් ක්‍රෙඩිට් හරි කමන්නේ. ඇවිල්ලා මේ තරගයට සහභාගී වීම වැදගත්. තරගයට කොහොම හරි සහභාගී වෙන්න කියලා මම චූටි ඉල්ලීමක් ඔයාලගෙන් කරනවා. ඉතින් හරි. ඉතින් මේ දේවල් ටික තමයි ඔයාලට විශේෂිතව කියන්න තියෙන්නේ. ඉතින් එහෙනම් සුබ දවසක් යාළුවනේ. ඉතින් පරිස්සමෙන් ඉන්න මේ දවස්වල තියෙන ප්‍රශ්න ඔක්කොම ඉවර වෙනකම් ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට හොඳ දවසක් ගත වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාලට දිනන්න අවස්ථාව ලැබෙන්න කියලා මම කියනවා. ඒ වගේම ඔයාලා උත්සාහ කරොත් ඉතින් අනිවාර්යයෙන්ම දිනන්න පුළුවන් අවස්ථාවක් ලැබෙනවා. ඉතින් කලින් අපි account එකක් giveaway එකක් දුන්නා. ඒ වගේම දීපු කෙනාට account එක ලස්සන account එකක්, හොඳ account එකක්, සාමාන්‍ය account එකක් මම ඒ ළමයට දුන්නා අපි. ඉතින් ඒ වගේ ඔයාලටත් පුළුවන් දිනන්න. try and try one day you can fly. ඔයාලා හල දිනවනේ ඒක ඉතින් try කරන්න $10ක් දිනන්න. ඉතින් එහෙනම් ඔයාලට සුබම සුබ දවසක්, සුබම සුබ අලුත් අවුරුද්දක් ලබන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් එහෙනම් ඉතින් අදට මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරන්න තමයි හදන්නේ. ඉතින් මේ කස්ටම් මැච් එක ඉවරනකම් බලන්න. ඉතින් මම වීඩියෝ එක ඉවර කරත් ඔයාලා චුට්ටක් තියෙන ඉස්සරහට ඒ ටිකත් බලලම ඔයාලා යන්න. ඉතින් මේ ලස්සන කස්ටම් මැච් එකක් යන්නේ. ඉතින් ඔයාලා ඒ ටිකත් බලන්න. ඉතින් ගොඩක් දක්ෂ ප්ලේස්ලා දෙන්නේ තමයි, ගොඩක් පරණ ප්ලේස්ලා දෙන්නේ තමයි මේ මැච් එක ප්ලේ කරන්න. ඉතින් ඔයාලා බලන්න. ඉතින් මේ වගේම හොඳ ප්ලේස්ලා ටිකක් මං හිතන්නේ මේ කස්ටම් මැච් එකට ඒවි කියලා. එහෙනම් මතකයිනේ මේ එන සඳ 7ට තමයි ටූර්නමන්ට් එක තියෙන්නේ. එහෙනම් එන්න. බයි. එහෙනම් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්. මම